හොඳයි ඉතින් අදත් සාදරයෙන් පිළිගන්නවා අපේ Nomadic Diary YouTube channel එකට. ඉතින් අද අපි වීඩියෝ එක ගෙනාවේ නම් ටිකක් වෙනස් වීඩියෝ දෙයක්. ඔයාලා කලින් අපි අච්චාරු වීඩියෝ එක බැලුවා. ඉතින් බැලුව කට්ටිය දන්නවා අච්චාරු එකට අපි ගොඩක් ආස වුණා. ඉතින් අපි හිතන ගෙදර අච්චාරුවක් try කරලා බලන්න. ඉතින් මම වටේ රවුම් ගහලා පළතුරු ටිකක් හොයාගත්තා. ඒත් අන්නාසි හොයාගන්න බැරි වුණා. ඉතින් මේ තියෙන මම හොයාගත්ත පළතුරු ටික. ඉතින් අපි බලමු අච්චාරුව හදාගන්න. ඉතින් ඊට කලින් දෙයක් මතක් කරන්න ඕනේ. ඔයාලා තාමත් අපේ channel එක subscribe කරලා නැත්නම් දැන්ම subscribe කරලා bell icon එක click කරලා තියාගන්න. ගෙදර මේ වගේ පළතුරු තියෙනවා නම් අපිත් එක්කම අච්චාරුවක් හදාගන්නත් ලෑස්ති වෙන්න. එහෙනම් අපි යන් අච්චාරුව හදන්න. ඉතින් මේකෙදී අච්චාරුවක් දාන්න ගත්තේ නැති නිසා මේක වෙනම තියෙන මේක කන්න ගෙනාවේ. මේකට මොකද කියන්නේ අල්ෆෝන්සු අප කියලා කියන්නේ. ඒක TJ අල්ෆෝන්සු. ඔව් TJ අම්බ කියලා කියනවා. ඒක අයින් කරා. මේකත් ඉදිලා මේක පැන් රසන අපි මේකෙන් චුට්ටක් ගමු. මේක ඇඹුල් නම් කලින් අච්චාරුවට ගමු. පෙරගෙඩිය පොඩි කැලක් කපලා කෑවා. පෙරගෙඩිය නම් ටිප් ටොප් එක ඇඹුල් කියලා හිතේ ඇඹුල් නෑ මේ පෙරගෙඩිය හරි රහයි. එනිසා පෙරගෙඩිය නුත් ටිකක් ගමු. සියඹල ගන්න මොකද අච්චාරු වල උඩට දානවා සියඹල පේස්ට් ඉතින් මට ඒ විදිහ සියඹල තරම් ආවා සියඹල ටික පොඩ්ඩක් අර මේ සීනි දාලා සියඹල මේ පේස්ට් එකක් ගන්නේ ඔව් පේස්ට් එකක් වගේ හදාගන්න ඩියුල් ගෙද්දයක් තියෙනවා ඉතින් අපි try කරමු දැන් අච්චාරු ගාලා දැන් අච්චාරු වල ඇබ්බැහිලා තියෙන්නේ මේ උයනම්බගේ මේ උයනම්බගේ දාගෙන මේකත් පොඩ්ඩක් පැහිලා වගේ තියෙන්නේ මේක ඉදලා නිසා මේක ඇඹුලට ඇති හොඳ අච්චාරු වල ටේස්ට් එකට ඇති ඉතින් අද අච්චාරු හදන්න යන්නේ. අච්චාරු කාලේ බැහැලා. උදේ ඉඳන් හිමිරිසාවුත් වෙලා තියෙන හරි අමාරුයි. ඒකට බලමු. ඉතින් අර කඩේ අච්චාරු වල තෝලා දැකලා ඇති මේ පළතුරු වෙනම තියෙන නිසා පිකර සහන්නේ. ඒ විදිහට ඔයගොල්ලෝ ඒ විදිහට ගන්න තමයි ආසාව තියෙන්නේ. ඉතින් මුලින් peer කපමු. අන්නාසි ගෙඩියක් හොයාගන්න ගියා හතර වටේ අන්නාසි ගෙඩියක් හොයාගන්න උන්නේ නැහැ. ඉතින් අන්තිමට බැරි වෙලා අන්නාසි අත්හැරලා දැම්මා. අන්නාසි අමතක කරලා හිත හදාගෙන මේ ටික මේ දවස්වල කඩේ කලවල් දෙක තුනෙම කිව්වා අන්නාසි ගණන් වැඩි නිසා ගේන්නේ නැහැ කියලා මේ මොකෝ විකුණන්න බැරි කියලා. ඉතින් අන්න ඔහම ඉතින් දුකෙන් හරි අන්නාසි අමතක කරමුකෝ අපි අන්නාසි කරන්න තමයි ආසයි. ඉතින් ඒ වුණාට අන්නාසි අමතක කරා. අන්නාසි අමතක කළා. මේ ටිකෙන් අච්චාරුව කන්න යන්නේ. ඉස්සලා මුලින්ම peer කපමු. I'm dreaming in dreams bigger than me taking my time. මේ පිහ අලුතෙන් ගත්තේ ඒවට මේ කට්ටිය මේ පිහ මේ හයිය නෑ ඒ නිසා මේ නැත්නම් අර කිවි කියලා බ්‍රෑන්ඩ් එක හොඳ එකක් කියලා මේ කිවි කියන්නේ ගොඩක් හොඳ බ්‍රෑන්ඩ් එකක්. මේක මේ හොර එකක් හොඳ එකේ හොර එක මේක මේ නමන්න බලන්න මේ පෙන්න මේගොල්ලන්ට. මේ නමත හැකි. ඒක කපන්න බෑ බලද. බල කියන්නේ අඩුවන කැරට් වලයක් කපා ගන්න බෑ නිකන් පොඩි පොඩි දේවල් විතර කපන්න පුළුවන්. මේ තියෙන්නේ මේ තියෙන කිවි එකේම හොඳ එක මේකම විදිය තමයි. නෑ මේකේ දෙකම විදියට වෙනසක් තියෙනවා. මේකේ කිවි බ්‍රෑන්ඩ් ස්ටිල්ස් ස්ටිල් කියලා තියෙන්නේ. හොඳ එකේ කිවි බ්‍රෑන්ඩ් මේඩ් ඉන් තායිලන්ඩ් කියලා තියෙනවා. ඒක මේක නම් හොඳ මේ නැමෙන්නේ දැක්කේ. මේක නැමෙන්නේ මේ. හයිය. මේක හොඳට හයිය. මේක හොඳ කපාගත හැකි. අරක දැක්කනේ දෙහිලෙල්ලා වගේ. ඉන් තපි හැටි අපේ ගාවේ කැඩුවා. මේක කැඩලා මේක නෑ. ඊට පස්සේ තමයි මේ අඟුලිමාල බීජ ගාවේ. මේක නම් නියමයි. මේක අපිට හැගෙනවලු. අල්ලන්න ඕනෙත් නෑ. මේක අපිට හැගි. හරි බයරි පිට. I'm getting closer. I'm picking up books to get inside the heads of the ones who happen to life instead of it happening to them. I wonder if I'll make a difference like that, even if it don't happen fast. There's so much more that I feel. I won't stop until I uncover. මේ පිහින් කපන්න පුළුවන් අර
බර ඊය හොඳට කැපෙනවා. හයිය මදිකට මේ අවුල තියෙන බර දෙන්න බෑනේ. අන්න. දෙකේ වල පේනනේ. හොඳට මේදිනේ. Lagi. Ya lagi dia nikah kata lagi. Nikah. Kan sudah tinggal. Kan lagi kan. Dekatan belum. Wala basah. Oh, mia bulan kan dek. Malah kelak kau. Nikah kata lagi. Malah. I'm dreaming in dreams bigger than me, taking my time. Yang kapan bukan tu? Mereka uyan na ganyan deh. Uyan na apa? Maksud tu? Kahila na habang. Ya. Kahila. Ikat kahila. අපි අද හරිම වාසනාවන්ත. මම ඒක දිත් නැහිල්නේ. මේක පැහිලා. ඒක ඇඹුල් ගන්න. උගේ නම්බර් ගමනේ ඇඹුලයි නේ. ඒනට අර මේ රසක් අපිට හම්බ වෙච්ච අඹ වල පොඩ්ඩක්වත් ඇඹුල ඒක රස ගමනේ පොලෙන් හම්බුනේ. පොලෙන්. ඒක ඒක තැල්ලද? තැවිච්ච. එන්න මේ අඹ කඩලා තියෙන්නේ ඔන්න මේ. අමුන් කඩලා පස්සේ ඉදලා දෙන්නේ. එන්න මේක ඇඹුල ඇති. Habang mereka podak kita. මොකද? Podak kita ya. Podak kita. Up until I discover all that's beyond. I'll lie high. උගේ පට්ට හෙන්නේ. ඇඹුල් දෙපැන හරි. සුදුවත් කාලේ සුදුගේ. සුදු කාලා බෑ. Ambul. Embul. Tiga embul. ඉන්නේ ඒක. Embul. ගොඩාක් ඇඹුල නෑ. එහෙම දරුණුට embul නෑ. Embul ගතිය තියෙන නිසා මේක ටික ගන්නවා. Of the ones who happen to life instead of it happening to them. Dan diul paste එක දාගන්න. diul paste එක නේද ඒක දාගන්න. ඒසක් තියෙනවා මේ වතුර. Siapa lah penis? Ada siang belah. Gua kau nada. Tak ada. Tak ada. Mana ni? Itu ready? Siang belah ada. Ada ada. Kau cakap apa? Kerasa. Embul. Kuda tiada nama. Bukan pula rasa. Mengasai mereka. Masih belah belah hari pergi. Achcharu එක හරි. ඔන්න ඉතින් සියඹල පේස්ට් එක හරි. achcharu ගෙන වැරද්ද සියඹල paste එක හරි. ඒ ඉතින් අපි achcharu කන්නයි හදන්නේ. අර achcharu දාන කප් දෙකක් තියෙනවා අපි ගාව මේ ඒකත් කලින් achcharu ගෙනාවු දෙයක් නේ. ඔව්.
කලින් අච්චාරු ගෙනාව කප්පියක් තියෙනවා. දැන් අපි දෙන හදන්නේ මේකට අච්චාරු හදාගන්න. I'm dreaming in dreams bigger than me, taking my time, giving to me, paint my life into a masterpiece, coloring it how I want it to be. Won't stop till I see what I want to see. හරි ඔන්න ඉතින් ඩිවුල් එක හරි මේ දැන් හරිනේ ඔන්න දැන් අච්චාරු එක හදාගත්තා දැන් තියෙන්නේ අච්චාරු රස විඳින්න හොඳටම වහිනවා කොයි වෙලාවෙ චකන් ගාලා ගහිතන්නේ හොඳටම වැස්ස පින්නේනවා හරි නැත්තෙන් පෙන්න නැත්තෙන් පෙන්න නැත්තෙන් පෙන්න මේක දැක්කම ආසිතනවා කන්න ඔයාලා පොඩ්ඩක් try කරලා බලන්න Love it happening to them. I wonder if I'll make a difference like that. Even if it don't happen fast. ඕනේ ඉතින් දැන් අපි හදාගත්තේ රස විඳින්න අක්කල කවදාද සිම්බලක් තියෙනවා දිව්වා දිව්වා එයාට මුල් එකේ චුට්ටක් හොඳයි ඉතින් කට්ටිය ඔන්න ඔය විදිහට තමයි අපි ගෙදරම අච්චාරු හදාගත්ත කඩේ විතරම ඇත්තටම එකපාරට අපි කඩෙන් අච්චාරු කෑවේ. ඉතින් ඒකෙන් ඇත්තටම මේ අච්චාරු වල මාට පෙරේතකමක් වුණා. ඒ තරම් ආස හිතුණ අච්චාරු වලට ඒකම නිසාම තමයි ගෙදර හදාගත්තේ. කොහොමවත් වැඩේ ඇත්තටම සාර්ථකයි හරි ගියා. ඉතින් ඔයාලා try කරලා බලන්න. මොකද කඩේ වල ගෙදර ඉතින් පළතු කරගෙන අපි සකලා හදාගන්න පිරිසුදු නිසා. ඉතින් කොහොමවත් ඔය විදිහට තමයි අපේ අච්චාරු අත්දැකීම. ඉතින් අදට වීඩියෝ එක මෙතනින් ඉවරයි. ඔයාලා තවත් අලුත් වීඩියෝ එකකින් හම්බ වෙනකම් ඔයාලට සුබ දවසක් කියලා ප්‍රාර්ථනා කරනවා. අපිත් එක්ක දිගටම එකතු වෙලා ඉන්න. බයි.